මේ අහන්නකෝ අම්මලා එනවලු. අපෝ කරුමයක්. මොකද්ද කිව්වේ? මුකුත් නෑ. අපි අම්මලාට මේ පාර 5 course dinner එකක් හදලා දෙමු හරිද? මොන කෝස්ද? කොහෙ තියෙන කෝසක්ද? පිස්සු දඩි. ඔන්න ඔය නූඩ්ල්ස් ටිකක් කැරට් අලයක් දාලා දෙමු. එහෙම පුළුවන් දනේ? හොඳට කන්න දෙන්න එපා. මේ මං බඩු ලිස්ට් එකක් ලිව්වා. බුදු අම්මෝ යකෝ මෙච්චර ගොඩක්. ඔව් අනේ මොකද මිලියන? අපෝ මිලියනයක් වැඩි බබා. අපි ලක්ෂයක බිලක් දෙමු කාලේ ඉවර වුණාම අම්මලාට. ඒක මරු. පිස්සු දනේ අම්මලාගෙන් සල්ලි ගන්න. ආ හරි හරි. මිලියනයක වැඩ ගමු. යමන් යමන් බඩු ගන්න. පිස්සු හැදිලාද කොහෙද? මේ ඔයා මේක පොඩ්ඩක් බලා ගන්න මං තව බඩුවක් අරන් එන්නම්. හරි හරි මං බලා ගන්නම්. කෝ අනේ අපි කරත්තේ? ඔච්චර බඩු ඕනේ නෑනේ බබා මේ තියෙන්නේ බඩු. අපි සම්බෝලයි බතුයි දෙමු ගමේ විදියට. පිස්සුනේ අනේ ඔයාටත් මං ගෙදරට ඕනි කරන බඩුනේ ගත්තේ අනේ. අනික 3000කට වඩා බඩු ගත්තාම රුපියල් මිලියනයක් දිනන්න පුළුවන්. මොනවා? ඉතින් Nexus member කෙනෙක් වෙන ඔයාලටත් කීල්ස් එකෙන් රුපියල් 3000කට වැඩිය බඩු ගත්තම හැම සතියකම රුපියල් මිලියනයක් දිනා ගන්න චාන්ස් එකක් හම්බ වෙනවා. ඊට අමතරව සෑම සතියකම රුපියල් ලක්ෂ ගානේ ලකි විනර්ස්ලා පස් දෙනෙකුට දිනා ගන්නත් පුළුවන්. ඉතින් ඔයාලා රුපියල් 3000කට වඩා කීල්ස් එකෙන් බඩු ගත්තම ඔයාලගේ බිල් එකට කෝඩ් එකක් එනවා. ඉතින් 1 million grand prize winnersලා හැම ෆ්‍රයිඩේ දවසකම රෑ 9ට කීල්ස් Facebook page එකේ ලයිව් යනවා. අනිත් කෑෂ් ප්‍රයිස් විනර්ස්ලා කීල්ස් Facebook page එකේ ඇනවුන්ස් කරනවා. එක්කෝ අපි පොල් සම්බෝලයි බතුයි හදමු. ඒකනේ අපරාධනේ සල්ලි. ඔව් ඔව් අපරාධනේ සල්ලි. ඔයාලගේ අම්මනේ එන්නේ. හුටා අපේ අම්මා දෙන්නේ. බබා එක්කෝ අර ෆයිව් කෝස් මෙනු එක හදමු.